පැටවුන්ට පියාඹන්න මඟ පෙන්වන දෙදුණු පාරාදීසය. ආයුබෝවන්. කොහොමද ඔය පුතාලට? දිනින් නේද? ටීචර් පුතාලට කියලා දෙනවා verbs කිහිපයක්. ක්‍රියාපද කිහිපයක් ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ කියලා. මේ වචන හොඳට පුරුදු වෙන්න. පුරුදු වෙලා මතක තියාගෙන විතරක් ඉන්න එපා. යාළුවොත් එක්ක ගෙදරදී මේ වචන පාවිච්චි කරන්න. පුතාලට පුළුවන් මේ චූටි වචන දාලා ගෙදරදී කතා කරන්න. අපි අද තව ක්‍රියාපද කිහිපයක් ඉගෙන ගමු. ටෙයා ටෙයා ඉරනවා. ටෙයා ඉරනවා. වෙයා වෙයා ඇඳුම් අඳිනවා. වෙයා ඇඳුම් අඳිනවා. ස්වීප් ස්වීප් අතු ගානවා. ස්වීප් අතු ගානවා. වින් වින් දිනනවා. වින් දිනනවා. ෂේක් ෂේක් සොලවනවා. ෂේක් සොලවනවා. ස්ලීප් ස්ලීප් නිදා ගන්නවා. ස්ලීප් නිදා ගන්නවා. ස්ෆෙයා ස්ෆෙයා දිවුරනවා. ස්ෆෙයා දිවුරනවා. ටීච් ටීච් උගන්වනවා. ටීච් උගන්වනවා. වයිප් වයිප් පිස දමනවා. වයිප් පිස දමනවා. begin begin පටන් ගන්නවා. begin පටන් ගන්නවා. burn burn පුච්චනවා. burn පුච්චනවා. build build ඉදි කරනවා. build ඉදි කරනවා. meet meet හමු වෙනවා. meet හමු වෙනවා. pay pay ගෙවනවා. pay ගෙවනවා. read read කියවනවා. read කියවනවා. ride ride පදිනවා. ride පදිනවා. lend lend ණයට දෙනවා. lend ණයට දෙනවා. send send යවනවා. send යවනවා. spend spend වියදම් කරනවා. spend වියදම් කරනවා. lose lose නැති වෙනවා. පරදිනවා. lose නැති වෙනවා. පරදිනවා. එහෙනම් අදට සමුගන්න තමයි මම සූදානම් වෙන්නේ. ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම පහලින් තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම ළඟ තියෙන පුංචි bell icon එක click කළොත් මම දාන අලුත් වීඩියෝ වලට ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම තව කෙනෙකුට බලන්න share කරන්න, like කරන්න, comment කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝවකින් ආපහු හමු වෙමු. හැමෝටම තෙරුවන් සරණයි. මේ පුංචි සමනලුන්ට පියාඹන්න මඟ කියන දෙදුණු පාරාදීසය.